පූල් එකේ ස්විම් එකක් එහෙම දාලා තමා මේ ක්ලාස් යන්න හදන්නේ. මේ මෙම්බර්ස්ලා විතර ඔතන ඉන්න පුළුවන්. මේ මගේ ඩ්‍රයිව් වෙනකම් බලන් ඉන්නේ ඩැඩි එව්වා කියලා කිව්වා. නෑ නෑ අද ප්‍රාඩෝ එක නෙමෙයි BMW එක. ඔව් මං ඔයාට පස්සේ ගන්නම් චුට්ටක් ඉන්න. මං හිතන්නේ ඩ්‍රයිව් වෙනවා. බිල් කියන්න සල්ලිත් නෑ බසුත් නෑ අප්පා මේ පාරේ පැයකට සැරේ ඉන්නේ බස් එකක් ඉන්නේ. පයින් යනවා. පරිප්පුයි කරවලයි යක්. මම නම් ඉතින් ඔයා දන්නවනේ 5 star විතරනේ ඩාලින් කන්නේ. දැන් මේ ඕඩර් කරලා තියෙන්නේ. ඩෙලිවර් කරනකන් ඉන්නේ. කෑම ගන්න නැත්නම් මෙතනින් යන්න. මෙතන මේ නිකරුණේ ඉන්න බෑ. මම නම් iPhone 17 එක දාලා දැන් මේ එනකන් ඉන්න බෑ ඩාලින්. මොකද Insta ෆෑන්ස්ලා මගේ ඉන්නවනේ බලාගෙන ඉන්නේ. මං පික්චර්ස් දානකන් ඉතින් මම Samsung S25 Ultra එකක් දැම්මනේ දැනට. ඔය මේ AC නැති තැන් වලින් දෙන වෙජිටබල්ස් ගන්න බෑ. අනේ මට ඇලර්ජි වෙනවා you know. ආ ඔයා මෙතන පූල් එකේ ස්විම් එකක් දාලා ඩ්‍රයිවර් එක්ක ෂොපින් යනවා කියලා නේද කිව්වේ? ඒ ෆෝන් ගත්තා නම් සල්ලි ගෙවන්න මේ ගෙවන්නෙත් නෑ මොනවද මහ ලොකුවට රුපියල් 2500 ගෙවන්න මං වාරිකේ ගෙවන්නම් 2500 ගෙවන්නම්. හොයාගෙන එන්න ඕනේ ෆෝන් ආන්සර් කරන්නෙත් නෑ. සතියක් කල් දෙන්න.